subscribe කරන්න bell icon click කරන්න. බොහෝ පිරිසක් අහලා තිබුණා සික්සැක් මැෂින් එකෙන් සිංගල් සික්සැක් මැෂින් එකෙන් සහ නෝමල් මැෂින් එකෙන් එම්බ්‍රොයිඩර් කරන්න හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම ඉතින් හදා ගන්නවා කියලා කරන්න ලොකු දේවල් නැහැ. තමන්ගේ මැෂින් එක සාමාන්‍යයෙන් නෝමල් මැහුම් සාමාන්‍ය දේවල් මහ ගන්න පුළුවන් නම් එම්බ්‍රොයිඩරි කරන්න විශේෂයෙන් කරන්න ඕනේ කියලා දෙයක් නැහැ. මැෂින් එක තියෙන තත්ත්වෙම එම්බ්‍රොයිඩර් කරගන්න පුළුවන් අපිට. ඉතින් මම පෙන්නන්නම් කරන්න ඕන දේවල් ටික. ඉස්සෙල්ලා මැෂින් එකේ පුට් එක සම්පූර්ණයෙන්ම ගලවලා ඉවර ආකට ගන්න. සම්පූර්ණයෙන්ම කියන්නේ යට කොටස විතරක් නෙමෙයි. මෙතනින් දැන් අපි ලෙච් එක තියලා අපි මේ කැල විතරක් ගලවන සමහරක් වෙලාවට. එහෙම නැතුව සම්පූර්ණම ලෙච් එකත් එක්කම ගලවලා අයින් කරන්න. ඇනේ වැටුනොත් කරදර ඒකත් ගලවලා අයින් කරන්න. ඊට පස්සේ ප්ලේට් එක ගලවලා අයින් කරලා මේක කරන්න අවශ්‍යම නැහැ. මැෂින් එක හොඳටම මැහෙනවා නම් යට නූල ගානට පුරුලට එනවා නම් මේක කරන්න ඕනේ නැහැ. යට නූල් තදයි වගේ තත්ත්වයක් තියෙනවා නම් මැෂින් එකේ ෂටල් එක ගලවලා අරගෙන නූල් ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට බොබින් එකට දාලා අතින් ඇදලා බලනකොට හොඳටම බුරුලට එන විදිහට ෂටල් එකේ මේ ඇන දෙකෙන් ලොකු ඇනෙන් බුරුල් කරලා හොඳටම බුරුලට එන විදිහට හදාගන්න. දැන් මැෂින් එකේ නෝමලුත් මහන ගමන් එම්බ්‍රොයිඩරිත් කරන්න යනවා නම් වෙනම ෂටල් එකක් අරගෙන ඒ ෂටල් එක එම්බ්‍රොයිඩරි වලට වෙනම මේ මෙතන තියෙන පළවෙනි ඇනේ මේ ඇනේ ඒ ඇනේ බුරුල් කරලා හොඳටම බුරුලට එන විදිහට හදාගන්න. නූල හොඳට වයින්ඩර් එකට හරි විදිහට දාලා ඔතලා හදට ඔතලා බොබින් එක දාලා ඇදලා බලන්න බුරුලට තියනවාද කියලා. බුරුලට හදාගෙන වෙනම ෂටල් එකක් තියාගත්තට කමක් නැහැ එම්බ්‍රොයිඩර් කරන්න. එතකොට නෝමල් මහල්ලාට සාමාන්‍ය ෂටල් එක දාලා මහ ගන්න පුළුවන්. එම්බ්‍රොයිඩර් කරන වෙලාවට එම්බ්‍රොයිඩරි ෂටල් එක දාලා මහ ගන්න පුළුවන්. මොකද මම එහෙම කියන්නේ නූල ගොඩක් බුරුල් කරගත්තාම ෂටල් එකේ එම්බ්‍රොයිඩරි වලට ගැළපෙන විදිහට නෝමල් මහනකොට ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි ෂටල් එක චෙක් කරලා බලනවා. ෂටල් එක චෙක් කරලා බලලා නැවතත් ෂටල් එක හරි විදිහට ඇතුලෙන් තියලා ෂටල් ලොක් එක අපේ පැත්තට තල්ලු කරලා හිර කරගන්නවා. ඊට පස්සේ දානවා ප්ලේට් එක. ඊට පස්සේ මැෂින් එකත් එක්ක ඔබට හම්බ වෙනවා මේ එම්බ්‍රොයිඩරි ප්ලේට් එක. ප්ලාස්ටික් ප්ලේට් එකක් ඔන්න දැන් පෙට්ටියේ තිබුණා, ඇක්සසරි බොක්ස් එකේ තිබුණා. මෙච්චර කාල දැනන් හිටියේ නෑ මේක මොකක්ද කියලා. මේක තමයි එම්බ්‍රොයිඩරින් වලට පාවිච්චි කරන එම්බ්‍රොයිඩරින් ප්ලේට් එක කියලා කියනවා. සමහරක් අය ෆීඩොග් ගාඩ් කියලා කියනවා. මේක ඇත්තම හරනම ෆීඩොග් ගාඩ් කියන එක. එම්බ්‍රොයිඩරි ෆීඩොග් ගාඩ්. මේක අපිට පුළුවන් ෆීඩොග් එක වැහෙන විදිහට. මොකද අපි මහාන එකේ වදිනවනේ ෆීඩොග් එක උඩට ඇවිල්ලා. මේකේ දැන් අනිත් මැෂින් වල නම් මෙතන තියෙනවා ෆීඩ් ඩ්‍රොප් එකක්. ඒකෙන් පුළුවන් මෙතන කරකවන්න පුළුවන් ස්විච් එකක් වගේ තියෙන. ඒකෙන් පුළුවන් අපිට ෆීඩොග් එක යටට ගන්න. මේකේ එහෙම නැහනේ. ඒක නිසා අපි මේක අනිවාර්යෙන් දාන්න ඕනේ. මේක දැම්මහම තියෙන විශේෂ වාසියක් තමයි මේක පොඩ්ඩක් උඩට ඉස්සිලා හිටින නිසා අර ඉන්දිකටුව වදින තැන රෙද්ද හොඳට තද වෙලා රෙද්ද හොඳට මේකට ෂීට් වෙනවා. මොකද දැන් ප්ලේට් එකේ සිදුරු තියෙනවානේ. ඒ සිදුරුත් එක්ක තියෙන පොඩි අප්සෙට් එකක් තියෙනවානේ පොඩි ගැටලුවක්. ඒක නැතු යනවා. මේකේ මොකුත් නැහැ. මේක සිනිදි හොඳ රෙද්ද හෙට මෙහෙට යනවා. මේක දැම්මම විශේෂ වාසියක් තියෙනවා. ඉතින් අපි මේකේ ඉස්සරහා පැත්තේ තියෙනවානේ මේ ඩොට්ස් දෙකක්. මේ පැත්තේ තියෙනවා පොඩි මේ ඩොට් දෙක තියෙනවා. මේ පැත්තේ පොඩි කට්ට දෙකක් තියෙනවා. අපි මේ ප්ලේට් එකේ තියෙනවානේ මේ සිදුරු දෙකක්. මොකටද කියලා අපි මෙච්චර කල් දන්නේ නැතු හිටියා. අන්න ඒ දෙකට මේ ඩොට් දෙක හිටින විදිහට කට්ට දෙක හිටින විදිහට බස්ස ගන්නවා. එතකොට ෆීඩොග් එක දැන් වැහිලා. ෆීඩොග් එක වැහිලා අපිට සයිඩ් ප්ලේට් එක වහපුවාම මේකට සෙට් වෙනවා. එතකොට මේක ගැලවිලා යන්නේ නැහැ. හරි. ඊට පස්සේ subscribe කරන්න bell icon click කරන්න. අපි මේ ගමම්ම සිංග නෝමල් මැෂින් එකේ මේ වෙනස්කම් ටික කරගන්නේ කොහොමද කියලා බලාගෙන යන්. මේ මම දැන් පෙන්නන බ්ලැක් හෙඩ් එක සහ මේ ළඟ සමාන දේවල් වල ටෙන්ෂන් එක, රෙගියුලේටර් එක, ෆීඩොග් එක, ෆීඩොග් කවර් එක ඒ ටික හයි කරගන්නේ සහ වෙනස් කරමු ටික මොනවද? ඒවා මොනවද කියලා අඳුනගෙන අපි ඉස්සරහට යමු. මේ තියෙන්නේ නෝමල් මැෂින් එකට පාවිච්චි කරන ෆීඩොග් කවර් එක. එහෙම නැත්නම් ගාඩ් එක. ඉතින්
මේකෙදිත් අර වගේම තමයි ඒක ප්ලාස්ටික් මේක යකඩ වලින් හදලා තියෙන ඉස්සරහා පැත්තේ ඩොට් එකක් වගේ පොඩ්ඩක් යටට නෙරලා තියෙනවා අර නීඩල් ප්ලේට් එකේ තියෙන සිදුර ඇතුළට බහින්න ඒ වගේම වම් පැත්තෙන් මේ හදලා තියෙන තහඩුව ඇතුල් පැත්තට නවලා තෝත් ප්ලේට් එකට සහ ස්ලයිඩ් ප්ලේට් එකට හේතු වෙන විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේක පහසුවෙන් අපිට සික්සැක් මැෂින් එකේ ඒකටත් වඩා පහසුවෙන් නෝමල් මැෂින් එකට හයි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ නෝමල් මැෂින් එකේ P drop knob එක. මේක කරකවලා අපිට පුළුවන් ප්ලේට් එකෙන් යටට ෆීඩ් ඩොග් එක පාත් කරන්න. සමහරක් ඒවා මේක එනවා. සමහරක් මැෂින් වල මේක එන්නේ නැහැ. ඉතින් ඒක තිබුණා නැහැ කියලා ගැටලුවක් නැහැ. අපිට ෆීඩ් ඩොග් කවර් එක එහෙම නැත්නම් එම්බ්‍රොයිඩරින් ගාඩ් එක පාවිච්චි කරන්න පුළුවන් ඕනම මැෂින් එකකට. මේ තියෙන්නේ නෝමල් මැෂින් එකේ ත්‍රෙඩ් ටෙන්ෂන් එක. එහෙමත් නැත්නම් උඩ නූල, ඉන්දිකටුවේ නූල බුරුල් කරන තද කරන තැන. සික්සැක් මැෂින් එකේදී වගේම තමයි මේ මැෂින් එකේදීත් උඩ නූල අවශ්‍ය ප්‍රමාණයට හොඳින් බුරුල් කරන්න ඕනේ. ඒක කරන්න ඕනේ බොබින් එකේ නූල. ඒ කියන්නේ අපි ෂටල් එකේ නූල බුරුල් කරේ මොන ප්‍රමාණයටද ඒකට සාපේක්ෂව අවශ්‍ය ප්‍රමාණයට ඉන්දිකටුවේ නූල බුරුල් කරන්න ඕනේ. මේ තියෙන්නේ නෝමල් මැෂින් එකේ ෂටල් එක. ඉතින් සික්සැක් එකේ ෂටල් එකද වගේම තමයි අපිට පුළුවන් මේ ෂටල් ස්ප්‍රින් එක මේ ඇණින් බුරුල් කරලා අවශ්‍ය ප්‍රමාණයට බුරුලටම හදාගන්න. ඉතින් සික්සැක් එකේදී වගේම තමයි නෝමල් මැෂින් එකේදීත් එම්බ්‍රොයිඩරින් කරන්න වෙනම ෂටල් එකක් හදලා තියාගන්න එක වඩා හොඳයි. ඒ වගේම තමයි මොන මැෂින් එකේදී වුණත් ඊටා වැදගත් කාරණාවක් තමයි බොබින් වයින්ඩරයට දාලා අනිවාර්යෙන් නූල් වතා ගන්න. මේ තියෙන්නේ නෝමල් මැෂින් එකේ රෙගියුලේටර් එක. ඒ කියන්නේ මහවුම් ලං කරන ඈත් කරන තැන අපිට පුළුවන් මේ රෙගියුලේටර් එක මැද්දට රෙගියුලේටර් ලිවර් එක ගෙනල්ලා. ඒ කියන්නේ බිඳුවට ගෙනල්ලා ෆීඩ් ඩොග් එක හිට මෙහෙට යන එක නවත්තන්න. ඒ කියන්නේ ෆීඩ් ඩොග් එක වැඩ කරන එක නවත්තන්න. ඉතින් නෝමල් මැෂින් එකේදී අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් එම්බ්‍රොයිඩරින් කරන වෙලාවට. අපි අර සික්සැක් එකේ රෙගියුලේටර් එක බිඳුවට කැරකෙව්වා වගේමයි ඒ විදිහමයි. subscribe කරන්න bell icon click කරන්න. සාමාන්‍යයෙන් වහන වෙලාවට නූල් ටිකක් තදට තියාගන්න ඕනේ. ටිකක් නෙමෙයි හොඳටම තදට තියාගන්න ඕනේ. නැත්නම් නූල් බුරුල්නේ මම හැමදාම කියන්නේ. උඩ නූල් ඇදලා බලනකොට කැඩෙන්න ගානට තියාගන්න කියලා. මේ වැඩේදී ඒක හරියන්නේ නැහැ. මෙතනදී නූල හොඳටම බුරුල් වෙන්න ඕනේ. උඩ නූල හොඳටම බුරුල් කරගන්න අවශ්‍ය නිසා තමයි අපි යට නූලත් හොඳටම බුරුල් කරේ. ඊට පස්සේ අපි මේකට දාලා නූල මෙතනදී ඉන්දිකටුව ගැන මෙහෙමයි. ගොඩක් වෙලාවට ගොඩක් අය හිතනවා හීන් ඉන්දිකට්ටක් දාන්න ඕනේ එම්බ්‍රොයිඩර් කරනවා 9 දාන්න ඕනේ 11 දාන්න ඕනේ එහෙම කියලා. ඇත්තටම මෙහෙම එකක් නැහැ. අපි කරන්න ඕනේ අපි මහන රෙද්දට අනුව ඉන්දිකට්ට පාවිච්චි කරන එක. රෙද්දට අනුව සමහරක් වෙලාවට අපි කරන මොකක්ද අපි කරන ඩිසයින් එකට අනුව අවශ්‍ය එක දාගන්න. අපි හිතමු ටිකක් ඝනකම කොටන් රෙද්දක අපි අර අපි හිතමු බතික් රෙද්දක් උඩ අපි තව එම්බ්‍රොයිඩරින් වැඩ දානවා කියලා. ඉතින් බතික් රෙද්දක් වගේ මහන වෙලාවට 16 ඉන්දිකට්ටක් දාගන්න එක තමයි බතික් රෙද්දක් කියලා මම අදහස් කරේ. බතික් රෙදි වගේ බතික් රෙදි වලත් එම්බ්‍රොයිඩර් කරනවානේ. ඒ වගේ ඝනකම රෙද්දක් උඩ එම්බ්‍රොයිඩර් කරනකොට 16 ඉන්දිකට්ටක් පාවිච්චි කරන එක වඩා හොඳයි. ඒ වගේම තමයි රෙද්දේ නිකන් ගෙතුන ස්වභාවයක් තියෙනවා නම් අපි බෝල් පොයින්ට් ඉන්දිකට්ටක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ HA 20යි 45 ඉන්දිකට්ටක්. එහෙම නැතුව සාමාන්‍ය රෙද්දක් පරන් අපි එම්බ්‍රොයිඩරින් කරන්නේ. එතකොට අපි 20යි 45 නෙමෙයි 20යි 20 ඉදිකට්ටක්. ඒ කියන්නේ සාමාන්‍ය ඉදිකට්ටක් 20යි 45. බෝල් පොයින්ට් කියලා ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා 20යි 20 කියන්නේ නෝමල් ඉදිකට්ට. නෝමල් ඉදිකට්ටක් පාවිච්චි කරනවා. ඔය වර්ග දෙක තෝරාගන්නේ රෙද්දට අනුව. ඊට පස්සේ තමයි ඉන්දිකටු සයිස් එක. ඉන්දිකටු සයිස් එක තෝරා ගන්නකොට රෙද්දේ ඝනකමත් එක්ක බලලා ගොඩාක් සිනිඳු රෙද්දකට නම් ඔන්න නිදුම සිනිඳු net එකක් වගේ එකක් නම් 9 පාවිච්චි කරලා කමන්නේ. සාමාන්‍ය සිල්ක් එකක් නම් සයිස් 11 පාවිච්චි කරන්න. ඝනකම ටිකක් පොඩ්ඩක් වැඩි රෙද්දක් නම් එතකොට අපිට 14 පාවිච්චි කරන්න පුළුවන්. ඝනකම ගොඩාක් වැඩි රෙද්දක් නම් 16 පාවිච්චි කරන්න වෙනවා. 16න් උඩට ඉන්දිකටු පාවිච්චි කරලා වෙලා මේක කරන් try කරන්නත් එපා. කැරියර් එකේ පොයින්ට් ඩැමේජ් වෙන්නත් පුළුවන්. අනිත් එක අවශ්‍ය නැහැ. ඒක 16න් උඩට යන්න අවශ්‍ය නැහැ. අනවශ්‍ය විදිහට පහතට යන්නත් එපා. අපි කරන වැඩේ අනුව රෙද්ද අනුව ඉන්දිකටුව තෝරාගන්න. නූල් ඉතින් එම්බ්‍රොයිඩරින් නූල් තමන් කරන වැඩේට අනුව ඒක තෝරාගන්න පුළුවන්. මම මෙතන දැන් නම් පාවිච්චි කරන්නේ කොටන් නූලක්. ඉතින් දැන් අපි එම්බ්‍රොයිඩරින් ප්ලේට් එකත් හයි කරගත්තා. ඊට පස්සේ අපි පුට් එක උඩට උස්සලා තියෙන්නේ.
මැහුම් දැන් ඇත්තටම ෆීඩ්බැක් කාඩ් එක තියෙනකොට අපි මේ රෙගියුලේටරෙන් කොහේ තිබුණත් ගැටලුවක් නැහැ. නමුත් මේක බිඳුවට ගත්තාම මැෂින් එක වැඩ කරන එක අඩු වෙනවා. ඒ කියන්නේ දැන් අපි මේක පහට දැම්මහම ෆීඩ්බැක් ගමන් කරනවා වැඩි වෙනවානේ. ඒක අඩු කරගන්න පුළුවන් අපිට මෙතනින්. ඒක ඇත්තටම මේ වෙලාවේ ඉතින් මැෂින් එක ෆීඩ්බැක් එක වැඩ කරන එක අවශ්‍ය නැහැ. ඕෆ් වෙලා තියෙන නිසා අපි මේක බිඳුවට ගන්නවා. ඒකෙන් ඉතින් මැෂින් එකේ කල්පැවැත්මටත් යම් කිසි බලපෑමක් කරනවා කියන්නේ හොඳයි ඒක බිඳුවට ගන්නවා. එතකොට අපි මේ නීඩල් පොසිෂන් එක අපිට ඕන නම් මේකෙන් පුළුවන් වමට දකුණට දාගන්න. සමහරක් එම්බ්‍රොයිඩරින් කරන අය මේ ලිවර් එකත් පාවිච්චි කරනවා. කියන්නේ ඒගොල්ලෝ මහගෙන යන ගමන් ෆ්‍රේම් එක හිට මෙහෙට කරන ගමන් ඒගොල්ලන්ට තව රටාව මවන්න අවශ්‍ය වුණාම මේගොල්ලෝ මේක වමට දකුණට දාලත් හදා ගන්නවා. සාමාන්‍යයෙන් අපි මේක මැද්දේ තියාගන්නේ. ඔයාට වැඩ කරන් යනකොට මේ නීඩල් පොසිෂන් එකෙන් ඇත්තටම ලොකු වැඩක් ගන්න පුළුවන්. ඒක පොඩක් හුරු වුණාට පස්සේ කරන්න පුළුවන් දෙයක්. ඊට පස්සේ තමයි මේ තියෙන 6 ලිවර් එක. මෙතනිනුත් ගොඩාක් අය ගොඩාක් වැඩ ගන්නවා. මැෂින් එකට නම්බර් 1 ඩිස්ක් එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මැෂින් එකේ හැම වෙලේම තියන්න ඕන. මැෂින් එකේ පාර්ට් එකක් වගේ වැඩ කරන නම්බර් 1 ඩිස්ක් එක. ඒක ඕනේනේ බටන් හෝල් මහන්නත්. ඒක සාමාන්‍යයෙන් අපි අයින් කරන්නේ නැහැ. මැෂින් එකේමයි තියන්නේ. මෝස්තරයක් මහන වෙලාවට වෙන 6ක් මෝස්තරේ විතරයිනේ මාරු කරන්නේ. ඒ මාරු කරත් ආයේ අපි මේක දාන්න ඕනේ. ඒක දාලා තියාගන්නවා මැෂින් එකට. මොකද මේක නැති වුණාම ඉදිකටු අනවශ්‍ය විදියට එහෙට මෙහෙට යනවා. ඒතකොට ඉදිකටු කැඩෙන්නත් පුළුවන්. ඒක නිසා මේක හැම වෙලේම මැෂින් එකේ තියෙන්න ඕනේ. ඒක මැෂින් එකේ පාර්ට් එකක්. ඒක අයින් කරන්නේ වෙන මෝස්තර 6ක් මෝස්තර මහල්ලාට විතරයි. හරි. එතකොට අපි මේ ඩිස්ක් එක දාලා තියෙන අපිට පුළුවන් මහන ගමන් මේකෙනොත් කෝඩ් එකේ අපි ගහගෙන යන දැන් අපි එම්බ්‍රොයිඩරින් කරන කෝඩ් වෙන එකනේ වෙන්නේ. ඒ කෝඩ් එක අපිට පුළුවන් මේක එහාට මෙහාට කරලා අර මං ඉස්සෙල්ලා මේකෙන් කරන්න පුළුවන් කිව්ව වැඩේම කරන්න. හැබැයි එතනින් කරනවට වඩා මෙතනින් කරන එකේ වෙනසක් තියෙනවා. මෙතන අපිට ලිමිට් කරලා අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. හරි. දැන් අපි ඉතින් මේ ටික තමයි මූලිකව තියෙන්නේ. මෙච්චරයි මැෂින් එකේ කරන්න තියෙන වෙනස්කම් ටික. අනිත් ටික තියෙන්නේ එම්බ්‍රොයිඩරින් කරනවා කියලා කරන වැඩේ තියෙන්නේ කරන කෙනාගේ අතේ තමයි. මැෂින් එකට කරලා දෙන්න පුළුවන් ප්‍රමාණය වාට එච්චරයි. ඉතුරු ටික සම්පූර්ණ. මේ කියන්නේ මැෂින් එකෙන් කරලා දෙන්න ඔයාලට 10%ක් විතර. ඉතුරු 90%ක තියෙන්නේ ඔයාගේ අතේ. ඊට පස්සේ අපි පුට් එක උඩට උස්සලා තියෙන්නේ. අපි ෆ්‍රේම් එක මේක ඇතුළට දා ගන්නවා. මේ ෆ්‍රේම් එක ටිකක් ඝනකම වැඩි දා ගන්න අමාරුයි. ඊට පස්සේ අපි මතක ඇතුව කරන්න ඕනේ තමයි පුට් එක නැති වුණාට පුට් එක මෙහෙම උඩට උස්සලා තියෙනකොට මෙතනින් ටෙන්ෂන් එකෙන් නූල් බුරුල් කරලා දෙනවා. ඒක අපි දන්නවනේ. අපි පුට් එක උස්සනකොට මෙතන ටෙන්ෂන් බුරුල් වෙනවා. ඒ මොකටද අපිට මහලා එළියට ඇදලා ගන්න පහසු කරන්න. ඒක මැෂින් එකේ තියෙන ඔප්ෂන් එකක් නේ. ඒක මැෂින් එකේ තියෙන ඔප්ෂන් එකක්. ඉතින් අපි කරන්නේ මේ ෆ්‍රේම් එක ඇතුළට දාලා ඉවර වෙලා ෆුට් එක දානවා පල්ලෙහාට. ඊට පස්සේ අපි ඉදිකටුව පහතට ඇරලා ගන්නවා උඩට. subscribe කරන්න. bell icon click කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මැෂින් එක මහන ගමන් මෙහෙම ෆ්‍රේම් එක මූව් කරන්න. එතකොට අපි උඩ නූලක තද කරගෙන තිබුණොත් යට නූල උඩට එනවා. ඒක නිසා අපි මෙතනින් බුරුල් කරගන්නවා. ඊට පස්සේ අපි දැන් කෝඩ් එක දාලා බලමු. මට එම්බ්‍රොයිඩරින් කරන්න බෑ. මැෂින් හදන්න විතරයි පුළුවන්. ඒක නිසා මට ලස්සන රටාවක් මහන්න බෑ. මම වැඩේ කරන විදිය පෙන්වන්නම්. අනිවාර්යෙන් මතක් කරලා පුට් ලිෆ්ටර් එක පල්ලෙහාට දාන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ෆ්‍රේම් එක මූව් කරලා මහ ගන්න. දැන් ඔන්න ඔබට පේනවා ඇති යට නූල සුදු පාට නූලක් තියෙන. ඒ නූල උඩට එනවා. ඒ හේතුව තමයි උඩ නූල තවමත් තද වැඩි. එතකොට අපි කරන්නේ මෙතනින් තවත් නූල බුරුල් කරගන්නවා නිදහසේම නූල ගලාගෙන එන විදිහට. ඔන්න දැන් සුදු නූල උඩට එන්නේ නැහැ. සුදු නූල උඩට එන්නේ නැහැ. උඩට එන්නේ නැතුව ගානට රෝස පාටක විතරක් මැහෙනවා.
ඉතින් මෙතනදී දැන් අපිට ඕනනම් මේක 6x කෝඩ් එක දාලා අවශ්‍ය තැනදී 6x කෝඩ් එක දාලා කියන්නේ කෝඩින් 6x වලට දාලා මහන්නත් පුළුවන්. එහෙම නැත්නම් නෝමල් වල සමහරක් මෝස්තර මහනකොට නෝමල් වලින් විතරක් මහලත් මහන දේවල් තියෙනවානේ. ඒ කියන්නේ දැන් සමහරක් වෙලාවට අපි මේක නෝමල් වල තියාගෙන එම් අපි කරන්න යන රටාව හදාගන්න රටාවට අනුව ප්‍රේම් එක එහෙට මෙහෙට කරන එකනේ කරන්නේ. එතකොට ප්‍රේම් එක එහෙට මෙහෙට කරනවට අමතරව 6x මැෂින් එකේ දැන් බ්ලැක් හෙඩ් එකකදී නම් අපිට 6x නැති නිසා ඒ වාසිය නැහැ. අපි කරන හැම මෝස්තරයක්ම කරන්න වෙන්නේ අපිට ප්‍රේම් එක වමට සහ දකුණට හෝ ඉස්සරහට පස්සට මේ විදිහට කරලා. නමුත් 6x මැෂින් එකේදී අපිට මේ 6x liver එක තියෙන නිසා 6x උත් පාවිච්චි කරන්න පුළුවන්. අපේ වැඩේ කරගෙන යන්න. දැන් normal විදිහට කරනවා නම් අපිට මෙහෙම ප්‍රේම් එක විතරක් තමයි මෙහෙම එහෙට මෙහෙට කරලා ප්‍රේම් එක මූව් කරලා තමයි අපිට පුරව ගන්න වෙන්නේ. අපි මොකක් හරි කරන මෝස්තරය. මේ විදිහට කරන්න. එතකොට මම අර කලින් අර වීඩියෝ එකක් තව එකක් දාලා තියෙනවා එම්බ්‍රොයිඩින් ගැන. ඒකේ බලන්නකෝ ඒ එතනදී පුරව ගන්න විදිය. දැන් මේ විදිහට තමයි අපිට normal වලින් පුරවන්න වෙන්නේ. නමුත් 6x තියෙනකොට අපිට 6x liver එක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට පළලට මහ ගන්න. එතකොට දැන් ඔය ක්‍රම දෙක තමයි යන්නේ. normal machine එකේදී කරගන්න ඕනේ ටිකක් normal machine එකේදී මහනකොටත් මේ විදිහමයි. subscribe කරන්න bell icon click කරන්න. දැන් මේ තියෙන අපි මුලදී මහපික මේකේ සුදු පාට නූල උඩට ඇවිල්ලා තියෙනවා. මේකේ එහෙම නැහැ. එතකොට යටපැත්තෙන් බලපුවාම මේ අපි ඉස්සෙල්ලා මහපිකේ අපිට පේනවා නිකන් නූල සුදු නූල යට නූල නිකන් බුරුල් වගේ. නමුත් ඇත්තටම තියෙන්නේ උඩ නූල තද වැඩිකම. එතකොට අපි ඒක බුරුල් කරන්න ඕනේ. එහෙම කරාට පස්සේ දැන් උඩ පැත්තෙන් එන මේ දම් පාට නූල යටපැත්තට ඇවිල්ලා සුදු පාට එක උඩට ගිහිල්ලා නැහැ. ඔන්න ඕක තමයි තියෙන්න ඕන හරි විදිය. මේ පැත්තෙන් බලනකොට උඩ අපි මෝස්තරේට පාවිච්චි කරන නූල සම්පූර්ණයෙන්ම රෙද්ද යටපැත්තට ගිහිල්ලා තියෙන්න ඕනේ. ඒ වගේම යටපැත්තේ නූල උඩ පැත්තට එන්න බෑ. එතකොට අපි කරන්න ඕනේ ෂටල් එකේ නූල උඩරිම බුරුල් කරගෙන මේ ටෙන්ෂන් එකේ නූලත් උඩරිම බුරුල් කරන එක. දැන් අපි සාමාන්‍යයෙන් වහනකොට මේක මම කියන්නේ අතින් අදිනකොට කැඩෙන ගානට තියාගන්න කියලානේ. දැන් මේක අපි අදලා බලනකොට නිකම්ම ගලාගෙන එනවා. සමහරක් වෙලාවට මීටත් වැඩිය බුරුල් කරන්න වෙනවා. මහන නූලත් එක්ක දැන් ගොඩක් අපි එම්බ්‍රොයිඩරි නූලක් එහෙම සිනිඳු නූලක් එහෙම පාවිච්චි කරනවා. එතකොට මේ ටෙන්ෂන් ගොඩාක් අඩු කරන්න ඕනේ. නැත්නම් නූල කැඩෙනවා. ඒක අපි ඒ වෙලාවට වෙන දේවල් බලලා වෙන්නේ මොකද්ද බලලා තමයි කරගන්න ඕනේ. ඉතින් මූලික වශයෙන් මැෂින් එකේ කරගන්න ඕන සැකස්මයි මූලිකව මහන විදිහයි තමයි මේ